Hi everyone, welcome to our Luxury Sri Lanka YouTube channel. Ini adik dah ngapai Luxury Sri Lanka alut nawa venasena. Ini mukadme alut nawa venasena. Api tek apai Luxury Sri Lanka family ke alut nawa samaj ke tuan main. Krishan Pereira. Hi everyone. Welcome to Luxury Sri Lanka family. Ini adik dah ngapai me programs kerana Krishan utton ne katu nawa. Ini ngapai body discussion type kerana tuan meter pasai videos ya me. Ogalan ta alut nawa adik imak kerana dina de. Api sudah na. Oh. Ada ini dong, untuk mat dekat itu nama Luxury Sri Lanka ya, ke geval review karena Hansi ekka mat tena wa istirahat orang untuk tapi dinna ekka mereka itu nama Luxury Sri Lanka istirahat orang yang pulau. Ini ada api hari malasan, godak luxury, luku gak pengen antara sudah nama. Ada api villa ini batera mulu. Hari ramai sih buat luxury, nih mereka super luxury. Super luxury ya, yes. Super luxury ya. Batera mulu, Robert Gunnard nama awat itu ya. Marah, lassan aja kita, maya tapi beda nih. Itu ada tapi katakan, nih masa golul, Elian balut, mana memang yang luka kita, maya golan balaga, nih pulau. Apitnya side elevation nih, gue penting katut, sempurna mah gay, metering capture kerja nih pulau. Itu nih masa dana access road dek, oh golan deh, hamada mat pakai, memang di road dek, kita maya balaga, nih pulau. Jadi, metana khususnya, purchase 10 atak tuh ya, na. Hebei, me purchase 10 atak, amatara, ugalu tawat ready, dekade pramana ya club agan, kayak mati, na. Ugalan teh, ha peten tawa purchase sekolah hak mulai diga, na hekia, betul ya. Ha peti itu nih. Me peting itu. Ini ni masa teh interven, na. Me vidih itu ugalan teh. Wicket gate tekak tuh ya, na. Wicket gate tekak, keyword me ke wicket gate tekak, wooden wicket gate tekak. Pala dekake, dorak tien nih. Me vidih tarik na. End pula, end. Okey, lantas pernah last senda landscape kerbau garden agak tamai tien. Mee vidih hita pelah hitola, tile lalala, hita maturam mee agak last senda gal hit dalah tamai. Mee agak landscape kerla tien. Tile kerbau fatte kat tien, geda tenta tien. Teka mee tena mee cuti gal dalah last senda adbu. Garden ya, tiap orang pergi ke sana. Cuti, gas situ lah, ya, apa itu tanah kolam apa lah. Ha, dengin ni, kau ada? Meti ini kapoche ke? Parking space. Oh, parking space. Kapoche. Ada space kat sini, na, golan ter. Lokua, na, hatarak, bayar itu pal. Jeep lagi, SUV, hatarak, gan pulang itu tiap orang sah pergi bawa orang itu. Pahayak, kisi makar direct netu pahayak pulau. Roller gate teka, El Cardo valin tienne, itu mau gulan depena, godak, loko, wide roller gate teka ketamai tien. Abi mepet tera godak kemo. Mepet ting, mau gulan dek kisi mac blind door lekak nahe, mepet ting kian atter mac gate pura mac kisi mac blind door lekak nahe, gate wate mac kisi makar direct netu gulan te anna pulau, anna ida gulak tien. Ikan oya, water leak sarawak mac kisi makar direct pin nahe, mek itu jiwat tien aida. Abi ha petra gila pinu mac. Pinu ne? Mepet tu agil pinu. Right. Mena mepette sampurna grass tanah kolam bau pu area yang kat sini. Oh, metrinut gedera piti pasarnya anna pulau. Ayah kan ni sampurna gedera watie ayah dinna pulau. Watie me anna pulau. Golun tekin tak? Kis karder anna tu? Megi aspas karnewa karanna pulau. Me dorak ena na bisnes emak kata keran nol. Ogel anda pay na hari ma elegan look kita tienna dorak tamai tienne. Iting dore height teka gana kita agarot udah tama height make tienna. Iting sampurne ma tek kadai ena tamai me dorak agena me box hamai kagman irman evelati. Meka tato tu ne gya kagen three store gya meke me dorak tungen di tato re ena kama wihidila tienno. Udah height teka tienna. Height teka tienna eken loko elegan sah. Amu tu penuh makti, noy. Kita tu ni kang luxury. Luxury ni, ni kan penan bulan ni dorem. Dorem apa penan bulan? Hari, he na, wedding kata agaknya nor na. Apa itu lagi hilang? Itu luxury balo. Let's go. Wow, welcome. Ini mulai dah macam kau lagi. Ni masa itu lita waham pasti. Luxury ni, ni kan apa? Amu tu yang mendescribe keran nor na. Maka dah main ni masa warga ni nama dah hak pura tamai ini velat ini mungkin awak bagi purchase dah tak tienna warga ni nama dah hak tienna ini yang kehindar ni masa itu lalu honda tu ida kade tu yang nama ni masa ada tienna ni oh kamar hayak tienna I think katu tu ne mer rooms tienna I think ekam me living area ekam loko space jat tienna kan meka apit kiamati vidih ekatya me design kerangan pulau interior kerangan pulau Ati terang ini datiya. Ini datiya sama ni. Interior kerana dekutnya, me lighting, me mukkumanikang, amu tu looknya tiennau gitu. Ini terhadulah.
පොඩි යා හෝටල් එකකට ආවා වගේ රිසෙප්ෂන් හෝල් එකකට ආවා වගේ හරි අපි ඉස්සලා මෙපැත්තේ පටන් ගමු පටන් ගමු ඔව් ඔයගොල්ලෝ නිවසට එන්ටර් වෙච්ච ගමන්ම ඔයගොල්ලන්ට ඕපන් පෑන්ට්‍රි කන්සෙප්ට් එකක් තමයි තියෙන්නේ ඉතින් පෑන්ට්‍රි එක නම් සම්පූර්ණයෙන්ම සුදු පාටෙන් සහ අළු පාටෙන් තමයි ඩිසයින් වෙලා තියෙන්නේ ඒ වගේම ඔයගොල්ලන්ට මොකද්ද බෙකෝ බ්‍රෑන්ඩ් එකෙන් එක්සෝස්ට් එක තියෙන ඊට අමතරව අපි මේ පැත්තේ තයිලන්ඩ් ටේබල් එකක් තියෙනවා ඒකත් සම්පූර්ණයෙන්ම දැවෙන් තමයි හරියටම කිව්වොත් ඒක දැවෙන් තමයි මේ ලොකු අයිලන්ඩ් ටේබල් එක නිමා වෙලා තියෙන්නේ ඒ වගේම මේකත් පොඩි ටේබල් එකක් නේ මේකත් අපි ටේබල් එකක් විදිහට යූස් කරන්න පුළුවන් මල්ටි ටේබල් ඒ කියන්නේ ගොඩක් ටේබල්ස් තියෙනවා ඉතින් මේ පැත්තට ආවහම මෙතන තියෙනවා මේ මේන් පෑන්ට්‍රි එක වෙට් කිචන් එක ඒකත් එක්ක මෙතන ලස්සන විද්‍රුවක් තියෙනවානේ මේක පොඩි නියක් ඩිසයින් එකක් වගේ එකක් ඒකෙන් ඇත්තටම ගෙදර සයිස් එක ලොකුවට පේනවානේ ලොකුවට පේනවා සහ මේ අපිට අපේ මූණත් බලා ගන්න පුළුවන් ඉතින් අපි මේ වෙට් කිචන් එක පොඩ්ඩක් බලමු වෙට් කිචන් එක මේ විදිහේ ලොකු වෙට් කිචන් එකක් ඒකේ තියෙනවා මම හිතන්නේ මේ කබඩ් සෑහෙන ප්‍රමාණයක් තියෙනවා ක මේ විදිහට අරින්න සොෆ්ට් ක්ලෝසින් දීන්නේ ඉතින් ඒක මෙතන सिंक एक तीनवा एक मेकर मुका दिए ग्रैनाइट ग्रैनाइट टॉप का तीनवा एक फोबन एक तीनवा एक अवन का तीनवा आई थिंक ए मेक वेट किचन ने कहा वाट अ वेरी ह्यूज वेट किचन है एक उड़ट में कबड़ देना ने तीनवा मैं समार वेला वाट एक मेक तेवी दिन में तीनवा उड़ट में मेक मनाहरी උඩට නැගලා තමයි මාමගේ කට්ටිය ලොකු ප්‍රශ්නයක් කරනවා මට පුළුවා මාමගේ ලොකු ප්‍රශ්නයක් කරනවා හරි මේ පැත්තට ආවහම ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඇත්තම කිව්වොත් මේ නිවසේ සම්පූර්ණයෙන්ම ස්ලයිඩින් වින්ඩෝස් තමයි තියෙන්නේ ඉතින් මේ පැත්තට අපි මේ වින්ඩෝ එක ස්ලයිඩ් කරාට පස්සේ ඔයගලන්ට තියෙනවා ස්විමින් pool එකක් ලස්සනයි නේ ඔව් මං හිතන්නේ අඩි 20කට වඩා දිගයි නේ මේක අඩි 20ක් දිග ඇති මං හිතන්නේ මේක අඩි 5ක් කැඹුරුනේ ඩෙප්ත් එක තියෙනවා ඩීප් එක අඩි 5ක් විතර ඇති ඒකම මේ පැත්තට ආවම ඔයා ඉන්නපා මේ පැත්තට ආවම තියෙනවා මේ සර්වන්ට් වොෂ් රූම් මේඩ් වොෂ් රූම් ඊට පස්සේ ස්ටෝර් රූම් එකක් තියෙනවා මේ පැත්තේ සර්වන්ට් ක්වාටර්ස් වගේම ඩ්‍රයිවර් ක්වාටර්ස් දෙකක් තියෙනවා වෝටර් ටැංක් එක වගේම ඔක්කොම මේ පැත්තේ ප්ලේස් වෙලා තියෙයි යස් හැම දෙයකින්ම අංග සම්පූර්ණයි අංග සම්පූර්ණයි කියන්නේ අපිට මේව නැහැ කියලා කියන්න ඕනේ නැහැ කම්ප්ලේන් කරන්න දෙයක් නැහැ කම්ප්ලේන් දෙන්නේ නැහැ හැමදේම තියෙන ලස්සන සුපර් ලක්ෂර් ගයක් yes හරි ඒ වගේම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ ෆ්ලෝ එක ඉතින් අපි ගොඩක් වෙලාවට දකින්නේ සම්පූර්ණයෙන්ම ටයිල් කරපු බිමක් නේ හැබැයි මේකේ ෆ්ලෝ එක සම්පූර්ණයෙන්ම කුඹුක් වලින් තමයි තියෙන්නේ ඉතින් ඒකත් හරි වුඩන් වුඩන් ෆ්ලෝ එකක් ඒකෙන් මේකේ ලක්ෂර් ගතිය වැඩි වෙනවා තවත් වැඩි වෙලා තියෙනවා හරි මම හිතන්නේ අපි කතා කරගෙන ඇවිල්ලා තියෙන්නේ ඩයිනින් ඇරියා එකට මම ඩයිනින් ඇරිය කියලා කිව්වේ මෙන්න මේ ලයිට් එකේ හින්දා මොකද අපි මෙතන කැම මේසේ ප්ලේස් කරොත් එහෙම මෙතන ලයිට් එක ලස්සනට ප්ලේස් වෙන විදිහට තමයි මෙතන ඩිසයින් වෙලා තියෙන්නේ හැබැයි මම හිතන්නේ මේක ඩයිනින් එකට වැඩිය ලිවිං වෙන්නේ නැති ඩයිනින් එක අපිට අතන හදන්න පුළුවන් ඔව් දැන් ඉඳ තියෙන හින්දා කැමති විදිහට කැමති විදිහට හදන්න පුළුවන් මෙතන ඕගොල්ලෝ මේක ගන්නවා නම් ඕගොල්ලන් කැමති විදිහට මේක හදා ගන්න ඒකම මේ මෙතන මේ ලිවිං ඒරියා එකට AC එකක් ෆික්ස් කරලා තියෙනවා. ඒ කියන්නේ ලිවිං ඒරියා එකේ තරම් සම්පූර්ණයෙන්ම නිවස AC කරලා තියෙන්නේ. මං කියවනේ කාමර 6ක් තියෙනවා. ඉතින් අපි මේ පැත්තෙන් ඉස්සෙල්ලාම එක කාමරයක් යටදත්තු එක කාමරයකින්. මේ කාමර හැම එකක්ම හොඳට ඉඩකඩ ඇතුව තමයි හදලා තියෙන්නේ. ඉතින් අපි දැන් ඉන්නේ පල්ලෙහා තට්ටුවේනේ. මේ තට්ටුවේ ඕගලන්ට තියෙන කාමරේ තමයි මේ බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි අර කලින් හිටියේ ස්විමින් pool එක පැත්තරත් මේකට එන්ට වෙන්න හැකියාව තියෙනවා. ඒකයි AC provision දීලා තියෙනවා. ඉතින් නිවසට විසිට කෙනෙක් ආවොත් අපිට පාවිච්චි කරන්න පල්ලෙහා තට්ටුවේ වොෂ්රූම් එකක් තියෙන්නේ බෑ. අන්න ඒ වොෂ්රූම් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේක නම් ටිකක් ඔව් නිල් පාටකට හුරු පාටකේ නිල් පාට තමයි හුරු පාට නෙමෙයි නිල් පාටින් තමයි ඩිසයින් වෙලා තියෙන්නේ ඒකෙත් ඔයගලන්ට ෂවර් කියුබිකල් එක වගේම මේ පැත්තෙන් සිංක් එක ප්ලේස් වෙලා තියෙනවා ඉතින් හැම එකක්ම රොසල් බ්‍රෑන්ඩ් එකෙන් තමයි නිමා වෙලා තියෙන්නේ ලෙට්ස් ගෝ යා මං හරි ආසයි මේකට ඒක මම මීට කලින් මේක දැකලා නැහැ ඔය දැකලා තියෙනවද නැහැ නේ මේක ඔන්න විශේෂම දේ මේ ගෙදර ලිෆ්ට් එකක් තියෙනවා තට්ටු තුනක් තියෙනවා ඉතින් මේක ටිකක් උසින් වැඩි ගයක් ඒක නිසා වයසක අය ඉන්නවා නම් පොඩි ළමයි ඉන්නවා නම් මේ පටිවිලා භාවිතා කරන්න
kamel me amaru aya mokari medical condition ekak thiyena ekkenek anna e wenuen mege hadapu design mekata lift ekak design karala thiyena ඉතින් ඔයගලට තුන්වෙනි තට්ටු වෙනකම් මේ lift එක යන්න පුළුවන් හැකියාවත් බඩු අරගෙන යන්නත් ලේසි lift එකේ දැම්ම උඩට ගියා ඉතින් අපි lift එකේ යන්නේ නැහැ මොකද අපිට තාම පයින් යන්න පුළුවන්නේ නැහැ මොකද අපි lift එකේ යන්නේ නැත්නම් අපි මේ ටික පෙන්නයි යන්න ඕනේ පෙන්නයි යන්න ඕනේ නේද හරි අපිට උඩට යන්න තියෙන්නේ මේ වගේ staircase එකක් ඉතින් සම්පූර්ණ main staircase එකත් කුඹුක් දැවෙන් තමයි නිමා වෙලා තියෙන්නේ එහෙමනම් let's go ඉතින් අපි දැන් ඉන්නේ නිවසේ first floor එකේ මේ තට්ටුවට ආවම living area එක විදිහට පාවිච්චි කරන්න තමයි ඔයගලන්ට මේ ටික තියෙන්නේ ඉතින් විශේෂත්වය මේ නිවසේ හැමතැනකම මම මේ mirrors දකිනවා. ඒ වගේම මේ stickers වලින් තමයි මේ walls ගොඩක් decorate කරලා තියෙන්නේ. ඉතින් අර වෙනම ලස්සනක් නිවසට enter වෙලා add වෙලා තියෙන එකේ ඉඳලා. ආ එක්කම අපිට කියන්න අමතක වෙච්ච දෙයක් තියෙනවා. මෙතන මේ double height space එකක් තියෙන්නේ. ඉතින් ඒක අපිට පල්ලෙහැ දි කියන්න බැරි වුණා. ඉතින් මේක double height space එකක් අපිට මේ තට්ටුවේ ඉඳන් පල්ලෙහැ එන අය බලන්න පුළුවන්. ඒ වගේම light එක මේක තමයි ලස්සනම. මේක ඉතින් ආසම එකක් තමයි මේ ලයිට්ස් ටික. ඒක ටිකක් අර ක්‍රිස්මස් ඩෙකරේෂන් එකක් වගේ නේ. අල්ලන්න බුල. කමන්නා වැටෙන්නේ නැති. ආ මේක තනිකරම නේ ක්‍රිස්ටල් එකක් වගේ නේ. ලස්සනයි ඒක. ඇතුලේ පොඩි. අපි මෙච්චර කල් ගිහපු ගෙවල් වල මේ ජාතිය ලයිට් එකක් දැකලා නැහැ. මේක ටිකක් හරි අන්කමන් ෆැෂන් එකක්. යුනික් එකක්. හරි අපි දැන් ඉන්න තට්ටුවේ කාමර තුනක් තියෙනවා. ඊට අමතරව අයිනින් රූම් එකක් තියෙනවා. හැබැයි මේකේ ලස්සනම බෙඩ්රූම් එකට තමයි දැන් මම ඔයගලන්ට එකයි යන්නේ. යා. ලස්සනම බෙඩ්රූම් එක කියන්නේ main bedroom එක master bedroom එකේ තමයි අපි දැන් ඉන්නේ. ඉතින් නමේ හැටියට මේක master bedroom එක මොකද හොඳ ඉඩකඩක් මේ bedroom එකේ තියෙනවා. ඔයගලන්ට පේනවා. මේ පැත්තේ මේ sliding window එකක් ඔයගලන්ට තියෙනවා. ඒක මේක අපිට සම්පූර්ණ furnish කරලා තියෙන්නේ. ඒ කියන්නේ අත්‍යවශ්‍ය සියලුම දේවල් තියෙනවා. ඇඳ තියෙනවා. මෙතනට වාඩි වෙලා ඉන්න පොඩි නිදහසේ ඉන්න වෙලාවට පොතක් කියවන්න වගේ. ඔව් ඒ වගේ මෙතන couch එකක් තියෙනවා. couch එකක් තියෙනවා සහ මේක cupboards වගේකුත් තියෙනවා අපිට ඒකත් යූස් කරන්න පුළුවන්. ඉතින් මොඩර්න් ෆර්නිචර් වලින් තමයි නිමා වෙලා තියෙන්නේ නේ. ආ ඔව්. මෙතනක් තියෙනවා පොඩි. ඒ අර අපි දැකපු විදිහටම හැංගින් ලයිට් එකක් තමයි මේකෙත් තියෙන්නේ. සාමාන්‍යයෙන් මේ විදිහේ අපි දකින්නේ නැහැ නේ ඩ්‍රෙසින් ටේබල් වලට. හැංගින් වෝල් ලයිට් එක. ඒක පොයින්ට් කරලා තියෙන්නේ මෙතන මේ ඩ්‍රෙසින් ටේබල් එකට. මම හිතන්නේ ඒකේ ඇඩ්ජස්ට් කරන්න පුළුවන් ඇති නේද හයිට් එකද? ඔව් පුළුවන්. පුළුවන් ඇති. පුළුවන් ඇති. ඒක මේ පැත්තේ තියෙන පොඩි කවුච් එකක්. ඒකම අපේනම් නම තුනක් මෙතනක් තියෙනවා අර විදිහටම wall cupboards wall cupboards සහ ඔක මම හිතන්නේ TV එක ප්ලේස් කරන්න තමයි යොතන තියෙන්නේ මෙතනනේ ආ රයිට් මේක මෙහෙම අරිනවා මෙතන TV එකට තියලා තියෙන්නේ අපි මේ පැත්ත වෙන්නමුද ඉස්සෙල්ලා මෙතනට ආවම ඔයගලන්ට පොඩි බල්කනි ස්පේස් එකක් තියෙනවා ඉතින් ගෙදර neighborhood එක කොහමද කියලා පෙන්වන්නත් හැබැයි මේ විදිහෙම neighbors ලා තමයි ඉන්නේ. ඔයගලන්ට මේ වගේම ලස්සන ගෙයක් ඇහැපැත්තනොත් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. විශේෂත්වයක් තියෙනවා. මේ ගේ හදපු බිල්ඩම තමයි අර ගේ හදලා තියෙන්නේත්. යා, ගොඩක් පෙන්වන්න තියෙන නේද? ටක් ටක් ගාලා අපි වීඩියෝ එක පෙන්වමු. ඉතින් මේ master bedroom එකේ මේ පැත්තට ආවම තමයි ඔයගලන්ට තියෙන්නේ closet area එක. walking closet එක. ඉතින් ඒකෙත් තියෙනවා cupboards ගොඩක්. ආ මෙතන මේ ඔකේ මිරර් එකක් තියෙනවා මිරර් එකක් තියෙන්නේ මම කබඩ් එක කියලා ඇල්ලලා තියෙන්නේ මේක ඩ්‍රෙසින් ටේබල් එක ඒකම මේ මේකේ ඔයගලන්ට පුළුවන් මේ කෝඩ්ස් එල්ලන්න මේ වගේ සයිට් එක මේක ස්ලයිඩින්ද තියෙන්නේ yes ස්ලයිඩින් එකක් තියෙනවා ස්ලයිඩින් නේ ආ රයිට් මේ හැම එකම තියෙනවා සහ මේ සීලින් හයිට් එකේම හැම එකේම කබඩ්ස් තියෙනවා සහ මේ AC එකක් තියෙනවා මේ හයි කට් ෆික්ස් කරලා ඒක මේ ફોකස් කරලා තින්නෙත් අපේ ඇඳ තියෙන පැත්තට මේ තමයි මාස්ටර් බෙඩ්රූම් එකට තියෙන වොෂ්රූම් එක. ඉතින් මේකෙත් ඔයගලන්ට ඩබල් සිංක් තියෙනවා. ඉතින් වෙන්නට පාවිච්චි කරන්න පුළුවන්. මං කියෝ වගේ රසල් බ්‍රෑන්ඩ් එකෙන් තමයි නිමා වෙලා තියෙන්නේ. ඒ වගේම මේකේ ටිකක් වුඩ් ටිකක් නෙමෙයි මේකේ වුඩන් ෆ්‍රේම් එකකින් නිමා වෙච්ච මිරර් එකක් තියෙනවා. මේකේ ඔයගලන්ට ෂවර් කියුබිකල් එක මේ පැත්තෙන් තමයි තියෙන්නේ. අපේනම් දැන් මාස්ටර් බෙඩ්රූම් එක පෙන්වලා ඉවරයි නේද විශාල්? ඔව්. අපි යන් මේ මෙතන එහා පැත්තේ තියෙන පොඩි අයනින් ඒරියා. අයනින් ඒරියා එක. ඒ කියන්නේ ඔයගලන්ට ඔයගලගේ රෙදි ටික හේදුවට පස්සේ මේක නිකන් ලිනන් ඒරියා එක කියන්න පුළුවන් නේ? අයන් කරන්න ලිනන් අපේ ඒකට වෙනම තව මේ කබඩේ කබඩුත් තියෙනවා ලිනන් ඒරියා එකක් තමයි මේක. ඒ කියන්නේ ඔයගලගේ ඇඳුම් මෙතන ඉඳන් ඇදලා අයන් කරලා මේ කබඩ් වල ප්ලේස් කරගන්නත් ඔයගලන්ට හැකියාව තියෙනවා. ඒ වගේම
මෙතන ඔයගලන්ට ස්ලයිඩින් වින්ඩෝ එකක් තියෙනවා. ඒකෙනුත් ඔයගලන්ට බල්කනි ඇරිකට යන්න පුළුවන්. ඒක කවර්ඩ් බල්කනි එකක් තියෙන්නේ. ඔව්. පොඩි ප්‍රයිවට් බල්කනි එකක්. Right. End. මේ රූම් එකත් ඒ වගේම තමයි. මේකෙත් ඇඳක් ප්ලේස් කරලා තියෙනවා. ඒ වගේම හැංගින් ලයිට්ස් තියෙනවා. මේකෙත් මෙතන ස්ලයිඩින් වින්ඩෝස් දෙකක් තියෙනවා. ඇතුළට එළියට යනවද? ඕනේ නෑනේ. මේකෙත් පොඩි බල්කනි ඇරිය එකක් තියෙනවා. ඒ වගේම AC එකක් ෆික්ස් කරලා තියෙනවා. මෙතනක් තියෙනවා මේකේ ක්ලෝසෙට් ඒරියා එක. මේකෙත් කබඩ්ස් ගොඩක් තියෙනවා. ඉතින් මේ විදිහට තියෙන්නේ. මේකේ ඇඳුම් එල්ලන්න හදලා තියෙන නිසා මේ පැත්තට වෙන්න තමයි මේ රූම් එකට තියෙන ඇටච් බාත්รูම් එක තියෙන්නේ. එන්න. මෙතන තියෙනවා හන්සි තමයි ඉතින් මේව ලස්සනටම කරන්න දන්නේ. මේ එයා ආස ඉතින් ඔය මේවයි බලන්න. මිරර්ස් වලින් ඉතින් මිරර් එකක් තියෙන ලොකෝ. ඒ වගේම ෂවර් ඒරියා එක කොමඩ් එක මෙතන ප්ලේස් කරලා තිනවා. පොඩි වැනිටි යුනිට් එකක් වගේ හදපු වුඩන් වලින් හදපු පොඩි යුනිට් එකක් තියෙනවා. අපි යමු. මේකේ තව කාරණයක් තියෙනවා කියන්න. මේකේ මේ බාත්รูම් එකේ දොරවල් පවා ගොඩක් හයියට හදලා තියෙනවා. ඒ කියන්නේ වුඩන් ඩෝස්. අපියා මෙහෙමයි ක්‍රිෂාන්. දැන් හන්සි තමයි ලස්සනට කියන්නේ කියලා වාට ෂේප් වෙලා යන්න බෑ. හරිද? දැන් අපි දෙන්නා වීඩියෝස් කරනවානේ. ඉතින් ඕගලන්ට පුළුවන් අපේ අලුත් සමාජිකය ගැන එයාගේ පර්ෆෝමන්ස් කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න. ඕගොල්ලෝ දාන්න වැඩියෙන් හොඳ හන්සිද ක්‍රිෂාන්. වැඩේ කියන්නේ මම ආවේ මෙයාට හෙල්ප් කරන්න. දැන් මෙයා මාව අමාරුයි දාන්න. එහෙම නැතුව බෑ නේ. මේකත් තවත් එක බෙඩ්රූම් එකක්. ඉතින් මාස්ටර් බෙඩ්රූම් එකත් එක්කම පැරලල් තියෙන මේ බෙඩ්රූම් එක. මේකෙත් ඔයගලන්ට හොඳ ඉඩකඩක් තියෙනවා. ඉතින් මාස්ටර් බෙඩ්රූම් එක වගේ මේක ෆර්නිෂර් කරලා නැහැ. හැබැයි ඔයගලන්ට මේකෙත් හොඳ බල්කනි ඒරියාවක් තියෙනවා. ඉතින් මේ පැත්තට આવොත් අපි අර පෙන්නපු ලස්සන ගෙදර ඔයගලන්ට මෙතනදනත් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. සා මේක තමයි හතරවෙනි කාමරේ. හතරවෙනි කාමරේටත් ඇටච් බාත්รูම් එකක් තියෙනවා. ඒ වගේම පොඩි චුට මේ පැත්තට යන්නකො. මෙතන ඔයගලන්ට මම අර reading area එකක් වගේ reading area එකක් තියෙනවා. ඉතින් මේකත් එක්කම එහා පැත්තේ තමයි අපේ master bedroom එක තියෙන්නේ. මේකෙත් තියෙනවා AC. අන්න ඔයාගේ favorite part කියලා කරන්නේ. හැමදේම light එක තියෙනවද? නෑ නෑ. ඒකේ lights නෑ. ඉතින් අපි දැන් දැකපු හැම කාමරයකටම වගේ ඔයගොල්ලෝ දැක්ක attached bathrooms තියෙනවා. ඉතින් මේකේ shower cubicle එක මේ පැත්තට තියෙන්නේ. ඒ වගේම tile එක ගැන කතා කරොත් dark brownish theme එකකින් තමයි තියෙන්නේ. ඔබලම ලස්සනට පේන විදිහට වයිඩ් මිරර් එකක් මේ විදිහට වුඩන් ෆ්‍රේම් එකක් එක්ක නිමා වෙලා තියෙනවා. ඉතින් බාත්รูම්ස් ෆිටින්ග්ස් වගේම අපි දැන් ඉන්නේ නම් මේකේ ෆ්ලෝ එක කුඹුක්කලෙන් තියෙන්නේ. හැබැයි අපි දකින උඩ තට්ටුවේ අනිත් හැම ටයිල් එකක්ම රොසෙල් බ්‍රෑන්ඩ් එකෙන් තමයි නිමා වෙලා තියෙන්නේ. ඒ වගේම මේ නිවස සම්පූර්ණයෙන්ම ගඩොල් වලින් තමයි කම්ප්ලීට් කරලා තියෙන්නේ. කන්ස්ට්‍රක්ට් කරලා තියෙන්නේ. කන්ස්ට්‍රක්ට් කරලා තියෙනවා. හරි දැන් මට වැරදෙන වචන හදන්න කෙනෙක් ඉන්නවා. හරි දෙහිඳ ප්‍රශ්නයක් නැහැ. ජෙනරේ එක ගෙනල්ලා තියෙනවා. හරි. අපි බලලා හැදි ලිෆ්ට් එකක් පෙන්වනවානේ. ඉතින් මේ ලිෆ්ට් එක ඔයගලන්ට මේ තට්ටුවේදී මෙතනින් තමයි එන්ටර් වෙන්න හැකියාව තියෙන්නේ. එහෙමනම් ලස්සන රූෆ් ටොප් එකක් තියෙනවා. එතනට තමයි දැන් එක්ක යන සූදානම් වෙන්නේ. ඔය. යම්මාටි. ඔන්නේ නම් අපි ඇවිල්ලා තින්නේ ගෙදර සෙකන්ඩ් ෆ්ලෝ එකට. මේක තමයි සෙකන්ඩ් ෆ්ලෝ එකේ තියෙන මේන් ඒරියා එක. ඉතින් මේක ඕන නම් අපිට එන්ටර්ටේන්මන්ට් ඒරියා එකක් විදිහට යූස් කරන්නත් පුළුවන්. ඕම නැත්නම් එහෙම නැත්නම් නටන්න පාටි දාන්න. නටන්න පාටි දාන්න. ඒ හැම දෙයකටම මේක යූස් කරන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට කැමති නම් මේක ජිම් එකක් කරගන්නත් පුළුවන්. ජිම් එකක් කරන්න පුළුවන් ඒදී එකක් මම හිතන්නේ මේ පැත්තේ තියෙනවා. ඒ දේ අපිට රූම්ස් වලටත් යූස් කරන්න පුළුවන්. ඉතින් අපි ඇතුළට ගිහලා බලමු. හරි. විශේෂම දේ මේකේ සීලින් එක. සීලින් එක ගැන ඔව් රූෆ් එක ගැන කතා කරොත් ඔයගලන්ට පේනවා සම්පූර්ණයෙන්ම ෆිනිෂින් රූෆ් එකක් තියෙන්නේ. ඉතින් හරි ලස්සන ඩිසයින් එකක් එක්ක තමයි ඒක ෆිනිෂ් වෙලා තියෙන්නේ. ඒ වගේම හැංගින් ලයිට්ස් ටිකක් තමයි මේකේ තියෙන්නේ. හැංගින් ලයිට්ස් තුනක් තියෙනවා. ඒ වගේම AC එකක් ෆික්ස් කරලා තියෙනවා. තව විශේෂ කාරණයක් තියෙනවා මේකේ මේ වෝල් එක මෙතන පොඩි ආර්ට් එකක් තියෙන්නේ. ස්ටික එකක් කලවලා තියෙන්නේ. ඉතින් ඒක පොඩි වෙනස් විදිහයක් මොකක්ද නියම පොලේ පොලයක් වගේ නේ. ඒක මේක නිකම්ම වෝල් එකක් නෙමෙයි. ඔයගලන්ට මේකෙත් ටීවී එකක් ප්ලේස් කරගන්න ඔක්කොම ප්ලග් පොයින්ට්ස් ඉදලා දීලා තියෙනවා. එහෙම නැත්නම් මං කියවන එන්ටර්ටේන්මන්ට් රූම් එකක් විදිහට යූස් කරන හින්දා ඔයගලන්ගේ සබ් වූෆර්ස් දාන්න, මියුසික් දාන්න, අන්න ඒ දේවල් වලට ඔයගලන්ට මෙතන ඒරියාවේ යූස් කරන්න පුළුවන්. සහ මෙතනින්
sliding door එකක් තියෙනවා. ඉතින් ඒකෙන් මේ පැත්තට යන්න පුළුවන්. එහා පැත්තට වෙනම තියෙනවා. සා මේකේ ටයිල් මොනවද තියෙන්නේ? රොසෙල්. රොසෙල් ටයිල්. රොසෙල් ටයිල් එකෙන් තමයි මේ ඔක්කොම නිමා වෙලා තියෙන්නේ. ඉතින් මෙතන ඒරියකට ආවම ඔයගලන්ට මෙතනත් වෙනස්ම විදිහේ ලයිට් එකක් බලා ගන්න පුළුවන්. මේකද ලයිට් ගලවලවත් නැහැ. ලයිට් ඩිසයින් කරපෙකන ගැන හරි හොඳ ටේස්ට් එකක් තියෙනවානේ. ඔව්. හොඳ රහකට ලයිටින් කරලා තියෙනවා ගෙදර. මෙතනට ආවම මුළු ඔක්කොම වටේම පේනවනේ. ඔව්. අර පැත්තේ බත්තර මුල්ලේ තියෙන ඔක්කොම බිල්ඩින්ග්ස් ටික පේනවා. ඊට අමතර අපි පල්ලෙහාදී දැක්ක ස්විමින් ඒරියා එක. ස්විමින් ඒරියා එක නෙමෙයි ස්විමින් පූල් එක. ස්විමින් පූල් එක මෙතන නම් බලා ගන්න පුළුවන්. කැමති නම් මෙතන නම් හයිට් එකක් දාන්න පුළුවන් කරකිලා වැටේ. ඔව්. පෙට්ටියෙන් තමයි එන්නේ. ඔයා තමයි නිකන් පයින් උඩින්ද. අපි ඇතුළට ගිහිල්ලා මේ රූම්ස් දෙක බලලෙමු. ඊට පස්සේ යහ පැත්තට යන්න යහ පැත්ත තමයි ලස්සන. ඔව්. අපි පල්ලෙහාන් පෙන්වන්නේ 3 මිනිත් අට්ටුවට යනකම් ලිෆ්ට් එකක් තියෙනවා කියලා. ඉතින් ලිෆ්ට් එක මෙතනින් තමයි ඔයගලන්ට ඇක්සස් තියෙන්නේ. ඒත් සහ අපි පල්ලෙහා තිබ්බද මේ මේ Yes. ඒත් එක්කම මේ පැත්තෙන් තවත් රූම් එකක් තියෙනවා. ඉතින් මේ රූම් එක ප්‍රමාණයෙන් නම් චුට්ටක් කුඩයි. සමල්ලෙක් ඉන්නවා. සමල්ලෙකුත් ඉන්නවා. හරි. ඉතින් මේ පොඩ්ඩක් පොඩි කාමරයක්. මෙන්න මේක ඇත්තටම නියම් පොඩි මෙඩිටේෂන් රූම් එකක් විදිහට යූස් කරන්න. ඔය වගේ යූස් කරන්න පුළුවන් සහ මේක අපිට පුළුවන්. ඔය යහ පැත්ත නේද කිව්වේ මේ රීඩින් රූම් එක. ඔව්. ඒ රීඩින් රූම් එක මෙතන හදා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපේ මෙඩිටේෂන් රූම් එකේ හරියන්නේ නැහැ. මොකද මේකේ වොෂ්රූම් එකක් මෙතන තියෙනවා. එනවා කැමති විදිහට කරන්න. ඉතින් මෙතනත් වොෂ්රූම් එකක් තියෙනවා. ඒ කියන්නේ උඩ තට්ටුවේ ඔයගොල්ලෝ පාටියක් දාන්න නම් මේ වොෂ්රූම් එක යූස් කරන්න පුළුවන්. මේක අලු පාටින් තමයි මේ වොෂ්රූම් එක ඩිසයින් වෙලා තියෙන්නේ. ඉතින් මුලින්ම අපි කිව්වා වගේ හැම දෙයක්ම හිතලා මතලා හැම රික්වයර්මන්ට් එකක්ම ෆුල්ෆිල් වෙන විදිහට තමයි මේ ලස්සන නිවස ඩිසයින් කරලා තියෙන්නේ. මෙතනත් තියෙනවා මේ ලොකු ස්ලයිඩින් ඩෝ එකක්. ඒකිනුත් බැල්කනි එකක් තියෙනවා. බැල්කනි එකට එන්ට වෙන්න පුළුවන්. ලොක් කරලා යටිනුත් දාලා තියෙන්නේ. ඕ බෑ මට ඒක මේ හරි නමාරුයි. අතරින් දෙනවා. සමන්ලාව එළියට දාන්න තිබ්බා. ඒක අරගත්තා. දැන් තමයි අපි කතා කරන නිවසේ මේන් රූෆ් ටොප් එකට යන්නේ. ඉතින් මේ විදිහට ස්ලයිඩින් වින්ඩෝ එක ස්ලයිඩ් කරලා අපි එන්ට වෙනවා හරිය නිෂ්කලංක තැනකට. මෙන්න අපි අර ආසයි කියන ලයිට් එකනේ. ලයිට් එක. ඒක හරිය නැගින් ලයිට් එක. සෙල්ලම් කරන්න පුළුවන් එක. පුළුවන් පුළුවන්. අවසරුවකට මෙතන හරිය ෂෝක් ඇති ක්‍රිෂාන් නේද? ඔව්. අපි දැන් නම් මේ දවල් මේ වීඩියෝ එක කරන්නේ දැනුත් ඉතින් එහෙම ලොකු ලොකු රස්නයක් නැහැ. ඒකට හේතුව මේ ගහ. මෙන්න මේක. බෙලි ගහක් තියෙන්නේ. පළවැල හොඳට තියෙන බෙලි ගහ. ඔව්. බෙලි ගෙඩි ඔයගලන්ට පේනක් දැන්නේ බෙලි ගෙඩි වලින් පිරිච්ච ගහක් තියෙන්නේ. ඉතින් ඇත්තටම ලොකු රස්නයක් නැහැ. හරි නිෂ්කලංකයි. හොඳට. ඒ වගේම මේ වාඩිලා ඉන්න පුළුවන් බැම්මක් තියෙනවා. හවස වෙලා කතා කර කර. කයියක් ගහගෙන යාළු ටිකක් ආවම. මොකද කියන්නේ ගමුද මේකද? ගමු. හරි. ආ ඒක ගමු මේ. මෙතන තියෙනවා පොඩි සිංක් එකක්. සිංකයක් එක්කම හැම තැනම වගේ ග්ලාස් එකකුත් තියෙනවා. යන තැන මූණ බලන්න. මූණ බලන්න පුළුවන් කොණ්ඩේ හදන්න පුළුවන් ආට වගේ නේ ලස්සන නැයිද කියලා බලන්න පුළුවන්. ඉතින් මේපත මේ චෙයාස් හතරට අමතර ඔයගලන්ට තියෙනවා මෙතන පැද්දන ඔංජිලාවක්. ඔංජිලාවක් නෙමෙයි මේකට කියන්නේ. අම්මා. මත් අඩියෙන්ද? අඩියෙන්. ඕ. සෑමාරු. හවසරුවකට නියමයිනේ. මෙන්න මෙතන පුළුවන් පොත් කියවන්න. මං කියන්නේ ඔයගොල්ලෝ දන්නවා වංගාව නම් මෙතන ගන්න පොතක් කියවන්න. හවස් සරුව නිදහසේ පොතක් කියවගෙන පවුඩේන්න. පොතක් කියව කියව පචේකුත් කියව කියව ඉන්න පුළුවන්. ඔයාලට වදයක් වෙවි. හරි එහෙනම් අපි මෙතන පැද්දි පැද්දි ඉන්නේ නැතුව ඉතුරු ටික ගන්න. අපි බෙලි ගෙඩි පෙන්නවද? මං හිතන්නේ ඒ උනත් දන්න. මේ බෙලි සෑහෙන තියෙනවා. අර පැත්තේ කොටක් තියෙනවා. හරි එහෙනම් දැන් බෙලි ගෙඩි නෙමෙයි අපි ගෙදර විස්තර ටික සමරයිස් කරේ නෑ නේද? ඒක අපි පල්ලෙහාට ගිහලා සමරයිස් කරමු. ආ තව විශේෂ කාරණයක් තියෙනවා මේ මොකද මේ ගෙදර පර්චේස් 18ක් තියෙනවා. ඉතින් ඒ 18 ඔයගලන්ට මදි වගේ කියලා හිතෙනවා නම් මෙන්න මේ පැත්තේ ඉඩම තියෙනවා පර්චේස් 10ක්. ඒකත් ඔයගලන්ට 11. පර්චේස් 11. පර්චේස් 11 ඒකත් ඔයගලන්ට ගන්න පුළුවන්.
Iti ekadat sielu kadeyu tu me gedara aitikaru sapela deno arrange kala deno. Iti enang api gedara vistare summarize karan palle hata. Enang Krishan dan tamai video ke wedagathma kotasa thiyen. Oh, dan tamai api me gedara summarize karanna patan ganne saha summarize karanna hadanne. Dan mechchara kal video ekak sampurnayenma summarize kare mama habai dan mata lesi mokada partner kenek inna ehenda mata wediye kiyawanna onne mata kotasa man bara dena. Mata okkoma kiyanna ba mama oya durawal gana kiyannam distance man hondara dannawa. Mokada man poddak durawal gana kiyanna poddak patalona. Durawal kiwoth naano. Ehema kiyanne mama mechchara kal man tamai kiwe hari. Ini ada apa yang lain nih? Batramula Nagari. Hari ini kita buat Batramula Robert Gunawardana Mama dari tamai melaksana suicide ini masa tiap. Metana tiap purchase dahata. Itu yang orang itu purchase dahata. Madi kira hiten orang orang itu pulang. Eh apa itu yang purchase sekolahat? Mila di gan. Itu metana warga di nama dah hakti orang orang dekat gay godak. Vishalai, eva game, ma kamar hayak tiap bathroom. Bathroom tu hayak tiap. Hayak tiap. Nanti apa? Hayak tiap. Ada room yang di terak attached nih. Ani tokor mem attached bathroom tiap. Iti me wage open pantry ekak tiyena, wet kitchen ekak tiyena, swimming pool ekak tiyena, lift ekak tiyena, e wage me sampurnayenma gadol walin tamai me nivasa nima wela tiyenne. Meke construction ekak gana apita current karanna puluwan, mokada meka hondama tatche saha hondama gunatte badu dala tamai me ge hadala tiyenne. Itin eka Lakshya Sri Lanka apita puluwan full guarantee ekak denna me gedetta. Mokada me ge hadana dawas wenna api me heta awana. Oh, meka hadana kala indanma api metanta ayilla me ge baluwa itin. Lekin tapi dia ke api dan no, sah dia kian. Kian apa lah? Ini yang dua orang yang hendak mohon. Kian orang kian apa lah? Kian keluar kian. Ah right. Me gay pihit lah ini Robert Gunawardana mau. Tadi metan ini dah kosat terda batra mulle ter rajgiri ter borel ter arpet tengah dah ma malbe ter turugiri ter highway entrance ter ani peten talawatu gor ter pelawat ter winari pahaging yang ne pulua. Muka ter api tinne talawatu. Udah api metan tenat kian winari pahak wagi me belawat ne. Mega gatto togron tapi ne bus lain nat pulua. Okay ya betul. Deng ini na bisnes itu mau dek. Mega kedera price dekat. Kau me lassan as Swissal ni mas eh. Super luxury. Kedera. Kedera. Kote bisi hayak kena. Ikan eh laksa dedas hay siya kena. Million orang gatto million na desiya hatak. Gan kau dapat pernah wagi na mami tu nudin dah. Kau iya kita mountain kiri lah. Itu yang ogol kau. Mesti na mami wagi lassan asundar ni masa kawasan awan thimika area benda. Mami tu na palahan dah. Mami luxury Sri Lanka contact lah. Beko ogol anda pulu bang. Mami tu na kata kerela. Mami masa balan na payment tak ada kena. Mee kita price segini negotiate kerela. Mee super luxury kita wasan awan tak thimika benda. Iya betul. Itu yang, eva kita tamai orang orang tiada nak guna kerana balap orang tu nak gaya orang orang tu pulang luxury Sri Lanka api tak katakan kerana itu yang api eva kita memang kita lasan video kita orang orang ini nak kerela dina. Api kerana api dina memang villa, memang kita lasan video kita orang orang tu kerela dina. Itu yang api tak pulang orang orang ini gedera, wiku nak kerana udah ukur. Hai, tapi macam mana video kita Hansi itu raya ni orang dina kat Hansi ke presentation itu raya ni itu yang dengan alut samajik luxury Sri Lanka family ke ini na, apa yang alut macam change kerana dina na eva orang orang tu pulang paling comment kerana itu yang video. Ah, bisesha mudi. Mee kita mai ya Lakshya Sri Lanka api alut tawur dekarna palavini video. Eh, tapi kat itu wiskaran mana? Wiskaran na tu, ni ting api alut tawur de ogolon te fresh new. Adakima keketu gula. Muka tapi dengan nama inno, dengan alat itu mati inno. Eh, na api hemat no ogol lant. Subuh alut tawur dekarna kila prarthana kerana ogol lant. Subuh alut tawur dekewa un mat. Aurun tak kini kelak pernah terangkan. Pernah kerana orang orang hitte itu yang ni masa sih ini, ayurin mac sebab ini nak kira Lakshya Sri Lanka api orang orang tu wishkan. Ah, macam mana? Lakshya Sri Lanka api tamai real estate kategori ke Lanka ini number one YouTube channel. Ti memang aku tapi number one kerana orang lo even yang api deh na orang orang tu hadir tu mesti tu bantu benda. Tapi tiada harta pe videos balan ni kelar ada nak kerana apa channel kita subscribe kerana like kerana komen kerana share kerana. Hat ini tahu ni kelas ni video apa kerana orang orang hampir na pilih na mana orang hamat sama. Subhat sak. Jai Viva.